travelers අද අපි මේ වීඩියෝ එකෙන් යාපහුව ගැන හැම දෙයක්ම පෙන්වන්න හදන්නේ. යාපහුවට ලේසියෙන්ම යන්නේ කොහොමද? යාපහුවේ හිස්ටරි එක, දැනට තියෙන නටබුන්, පර්වතයේ උඩටම යන්න තියෙන පාර, මුදුනට ගියාට පස්සේ ලස්සන view එක වගේම හැම දෙයක්ම මේ වීඩියෝ එකෙන් ඔයාලට බලා ගන්න පුළුවන්. අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා යාපහුව tour එකේ complete experience එක ගන්න දිගටම මේ වීඩියෝ එකත් එක්ක ඉන්න. යාපහුව පිහිටලා තියෙන්නේ කුරුණෑගල මහව කියන ප්‍රදේශයේ. මෙතනට කුරුණෑගල ඉඳලා සාමාන්‍යයෙන් කිලෝමීටර් 50ක් වගේ දුරයි. මෙතනට යනවා නම් මුලින්ම කුරුණෑගල පුත්තලම් පාරේ කිලෝමීටර් 25ක් වගේ යන්න ඕනේ. අපි දැන් වාරියපොළ සිටි එකට ඇවිල්ලා ඉන්නේ. මෙතනින් කෙලින් පාරේ පාදනීය වෙනකන් තව කිලෝමීටර්ස් 5ක් වගේ දුරක් යන්න ඕනේ. දැන් අපි පාදනීය හන්දියට ඇවිල්ලා ඉන්නේ. මෙතනින් කෙලින් පාර පුත්තලමට දකුණට හරවලා ගියොත් යාපහුවට අනුරාධපුරයට වගේ යන්න පුළුවන්. මේ රූට් එකේ තවත් කිලෝමීටර්ස් 20ක් වගේ යනකොට ඔයාලට දළදාගම ජංක්ෂන් එක හම්බ වෙනවා. අපි දළදාගමට ඇවිල්ලා ඉන්නේ. මේ ජංක්ෂන් එකෙන් දකුණට හරවන්න ඕනේ. ඉතින් අපිට තවත් කිලෝමීටර්ස් 8.5ක් වගේ යන්න තියෙනවා. දැන් ඉන්නේ අපි මහව සිටි එකේ. දැන් යාපහුව ඒරියා එකට ඇවිල්ලා ඉන්නේ. යාපහුව පර්වතයට යන්න ඉස්සරහින් තියෙන ජංක්ෂන් එකෙන් දකුණට හරවන්න ඕනේ. දැන් අපි එන්ට්‍රන්ස් එක ළඟටම ඇවිල්ලා ඉන්නේ. ඊළඟට අපි යාපහුව ඇතුළට ගිහින් බලමු කොහොමද කියලා. යාපහුවට විසිටර්ස්ලට ඇතුල් වෙන්න තියෙන්නේ නැගෙනහිර දොරටුවෙන්. ඉස්සෙල්ලාම ඔයාලට පිටදී අගල බලා ගන්න පුළුවන්. මේක දැනට ගොඩ වෙලා තිබුණාට වැස්ස කාලෙකට මේකේ වතුර පිරෙනවා.
මේ යාපහුව පර්වතයේ උඩට යන්න පුළුවන් පර්වතයේ දකුණු පැත්තෙන් විතරයි. ඒක නිසා ඉස්සර මේ පර්වතයේ උඩ හොඳ ආරක්ෂාකාරී තැනක් වෙලා තියෙනවා. ඉතින් මේ පර්වතයේ දකුණු පැත්තේ එන්ට්‍රන්ස් එක වට කරලා අර්ධ කවාකාර විදිහට සමාන්තර පවුරු දෙකකින් ඒ වගේම දියාගල් දෙකකින් මේක ආරක්ෂා කරලා තියෙනවා. මේ තියෙන්නේ පළවෙනි ප්‍රාකාරය. මේකට කියන්නේ පිට නගර ප්‍රාකාරය කියලා. මේක කිලෝමීටරයක් වගේ දිගට තියෙනවා. උස අඩි 12ක් පළල අඩි 7ක් වගේ වෙනවා. ඉතින් මේ ප්‍රාකාරය ගොඩක් ලොකුවට හදලා තියෙනවා බලා ගන්න පුළුවන්. උඩ අශ්වයෙකුට වුණත් ගමන් කරන්න පුළුවන් පළලක් මේකට තියෙනවා. ඉතින් මේ ප්‍රාකාර දෙක අතර තියෙන මේ කොටසට පිටි නුවර කියලා කියනවා. එතනින් ඇතුල් කොටසට ඇතුල් නුවර කියලා කියනවා. මේ තියෙන්නේ ඇතුල් දිය අගල. ඒත් එක්කම ඇතුල් නගර ප්‍රාකාරය බලා ගන්න පුළුවන්. ඉතින් මේ කොටසේ මුලින්ම විහාරකයක් බලා ගන්න පුළුවන්. දැන් අපි යාපහුවේ ප්‍රසිද්ධ පියගැට පෙළ ගාව ඉන්නේ. මේකට ඉස්සරහින් තියෙනවා සභාශාලාවේ නටබුන්. ඉතින් මේ පියගැට පෙළ කොටස් 3ක් විදියට තමයි හදලා තියෙන්නේ. මේකේ බෑවුම හරිම වැඩි. ඒක නිසා උඩට නගින්න ටිකක් අමාරු වෙනවා. ඊළඟ කොටසින් අපි මේක දිගේ උඩට නගින එක්ස්පීරියන්ස් එක ඔයාලට පෙන්වන්නම්. ඉතින් අපේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා bell icon එකත් click කරන්න. උඩට යන්න කලින් මේකට ඉස්සරහින් තියෙන නටබුන් ටිකක් බලලා ඉමු. මේ ඇවිල්ලා ඉන්නේ ඇතුල් නගර ප්‍රාකාරයේ බටහිර දොරටුවට. මෙතන බලා ගන්න පුළුවන් රජමාලිකාවක නටබුන්. දැන් අපි යාපහුව විසිතුරු පියගැට පෙළ දිගේ උඩට නගින්න හදන්නේ. මේ පියගැට පෙළ කොටස් 3කට වෙන් කරලා තියෙනවා. පළවෙනි කොටසේ පඩි 24ක් තියෙනවා. මේකේ බෑවුම අනික් ඒවාට වඩා පොඩ්ඩක් අඩුයි. දැන් අපි පියගැට පෙළේ පළවෙනි කොටස ඉවර කරලා පළවෙනි මළුවට ඇවිල්ලා ඉන්නේ.
ඊළඟට මේකේ තියෙන දිගම ඒ වගේම බෑයුම වැඩිම පියගැට පෙළ නගින්න හදන්නේ. මේකේ පඩි 65ක් තියෙනවා. සම්පූර්ණයෙන්ම කළුගල් කුට්ටි වලින් තමයි මේක හදලා තියෙන්නේ. දැන් පියගැට පෙළේ දෙවෙනි කොටසත් ඉවර කරලා දෙවෙනි මළුවට ඇවිල්ලා ඉන්නේ. ඉතින් යාපහුවේ ලෑන්ඩ් මාර්ක් එකක් වෙන සිංහ රූප තියෙන විසිතුරුම පියගැට පෙළ තමා ඊළඟට තියෙන්නේ. මේ පියගැට පෙළ පේන්නේ මෙතනට නැංගහම විතරයි. මොකද බිම ඉඳලා බැලුවට මේ තුන්වෙනි පියගැට පෙළ බලා ගන්න බෑ, වැහිලා තියෙන්නේ. දැන් අපේ විසිතුරුම පියගැට පෙළ දිගේ උඩට යන්න හදන්නේ. මේ කොටසේ පඩි 35ක් වගේ තියෙනවා. මේ දෙපැත්තේ විසිතුරු ගල් කැටයම් නිර්මාණ ගොඩක් බලා ගන්න පුළුවන්. ඒ වගේම ප්‍රසිද්ධම එකක් වෙන්නේ මේ සිංහ රූප දෙක. ඉතින් කොළඹ නිදහස් චතුරස්‍රයේ හදලා තියෙන්නේ මේ සිංහ රූප දෙකේම අනුරුවක්. නිදහස් චතුරස්‍රය ගැන වීඩියෝ එකක් ඔයාලට උඩින් වැටෙන කාඩ් එකෙන් බලා ගන්න පුළුවන්. ඉතින් මේ පියගැට පෙළ ඉවර වෙන්නේ ద్వාර මණ්ඩපයකින්. මේ ద్వාර මණ්ඩපයෙන් ඇතුල් වුණාම දළදා වහන්සේ තැන්පත් කරලා තිබ්බ යාපහුව දළදා මාලිගාවේ නටපුම් බලා ගන්න පුළුවන්. පියගැට පෙළ ඉවර වෙලා ద్వාර දොරටුවෙන් වම් පැත්තට තියෙන මේ රූට් එකෙන් ගියොත් ඔයාලට පර්වතයේ මුදුනටම යන්න පුළුවන්. ඉතින් මෙතනින් නවතින්න නැතුව පර්වතයේ මුදුනටම යන්න පුළුවන් නම් ගොඩක් වටිනවා. මේ ඒරියා එක ෆ්ලැට් ඒරියා එකක් හින්දා ගල මුදුනටම ගියාම හොඳ 360 view එකක් තියෙනවා. අනුරාධපුර පොළොන්නරුව අගනුවර වුණාට පස්සේ ඊළඟට දඹදෙණියට තමා අගනුවර මාරු වෙන්නේ. දඹදෙණියට පස්සේ ලංකාවේ අගනුවර වෙලා තියෙන්නේ යාපහුව.
දැන් ගල මුදුනටම ගොඩක් ලං වෙලා ඉන්නේ. අපි දැන් යාපහුව පර්වතය මුදුනටම ඇවිල්ලා ඉන්නේ. ඊළඟ සෙක්ෂන් එකෙන් බලමු මේකේ view එක කොහොමද කියලා. මුලින්ම පර්වත මුදුනේ පරණ දාගබෙක නටපුම් බලා ගන්න පුළුවන්. ඔයාලට තේරෙනවා ඇති සතුරන්ගේ ආක්‍රමණ වලින් ආරක්ෂා වෙන්න තමයි ඒ කාලේ මෙතන තෝරාගෙන තියෙන්නේ කියලා. ඉතින් යාපහුව මුලින්ම අගනුවරක් කරලා තියෙන්නේ පළවෙනි බුවනකබාහු රජතුමා. ඒ කාලේ දළදා වහන්සේ අවුරුදු 11ක් කලින් පෙන්වපු දළදා මාලිගාවේ තැන්පත් කරලා තියෙනවා. ඊට පස්සේ දකුණු ඉන්දීය රජෙක් වුණු ආර්ය චක්‍රවර්ති කියන රජු යාපහුව ආක්‍රමණය කරලා දළදා වහන්සේත් කොල්ල කාලා තියෙනවා. ඒත් එක්කම මේ ලස්සනට තිබ්බු යාපහුව රාජධානිය කාලයත් එක්කම කැලෑවට යට වෙලා ගිහින් තියෙනවා. මේ මුළු ඒරියා එකේම තියෙන පාරවල්, වැව්, කුඹුරු, කඳුපන්ති හැම දෙයක්ම මෙතනට හොඳට පේනවා. දැන් පර්වතයේ මුදුනේ අනෙක් කෙළවරේ තියෙන ලස්සන view එකක් බලන්න යන්න හදන්නේ. මෙතනට ලස්සනට වෙල්යායක් එක්ක පරිසරය බලා ගන්න පුළුවන්. යාපහුව රජමහා විහාරයේ තියෙන්නේ පිටිනුවර යාපහුව ගල පැත්තට වෙන්න. මේක ඇතුලේ ලෙන් විහාරයක් තියෙනවා. ප්‍රතිසංස්කරණය කටයුතු නිසා මේකට ඇතුල් වෙන්න නම් මේ දවස්වල බෑ.
මේක ඇතුලේ මහනුවර යුගයට අයිති වෙන විචිසිතුවම් බලා ගන්න පුළුවන්. යාපහුව වීඩියෝ එක මෙතනින් ඉවර වෙනවා. ඉතින් මේ වීඩියෝ එක හොඳ නම් ලයික් කරන්න, ඒ වගේම අනිත් අය එක්ක ෂෙයා කරන්න. අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න.